අයිපෝන් ඔබ සෙලු දෙනාම tuition.lk වෙබ්බඩවයට සාදරයෙන් පිළිගන්නවා. ඔගලොන්ට මෙම වෙබ්බඩවයට පිවිසීමෙන් 1 ශ්‍රේණිය සිට 13 ශ්‍රේණිය දක්වා අදාළ සියලුම විෂයන් වලට අදාළ ප්‍රශ්න පත්‍ර ලබා ගැනීමේ හැකියාව දෙනවා. මම අද කරන්නේ හයි ශ්‍රේණිය සෞඛ්‍ය හා ශාරීරික අධ්‍යනය විෂය නිර්දේශයට අදාළ නීති රීති වලට ගරු කරමින් ක්‍රීඩා ක්‍රම කියන පාඩමයි. අපි බලමු මේ පාඩමෙන් මොනවද ඇවිල්ලා තියෙන ප්‍රශ්න වාර විභාගවලට කියලා. ක්‍රීඩාවේ ගෞරවය හා ක්‍රීඩකයන්ගේ ආරක්ෂාව සඳහා පනවා තිබෙන ක්‍රීඩා නීති රීති හතරක්. අපි ඉස්සලාම බලමු ක්‍රීඩා නීති රීති කියන්නේ මොනවද. එතකොට ක්‍රීඩා නීති රීති ගත්තොත් rules and regulations කියන්නේ ක්‍රීඩාවේ පැවැත්මට සහ ක්‍රීඩක ක්‍රීඩිකාවන්ගේ ආරක්ෂාවට පනවා තියෙන සීමාවන් අපි ක්‍රීඩා නීති රීති කියලා හඳුන්වනවා. එතකොට ක්‍රීඩාවෙන් ක්‍රීඩාවට නීති වෙනස් වෙනවා. ඊට පස්සේ අපි බලමු ආචාර ධර්ම කියන්නේ මොනවද කියලා. ආචාර ධර්ම කියන්නේ නීති රීති පවත්වා ගැනීම සඳහා අවශ්‍ය වෙන ගුණධර්ම සම්ප්‍රදායන් ආදිය ආචාර ධර්ම විදියට අපි හඳුන්වනවා. ඊට පස්සේ අපි බලමු ක්‍රීඩා නීති රීති හා ආචාර ධර්ම වල වැදගත්කම. එකක් ක්‍රීඩක අයිතීන් සුරකින එක දායක වෙනවා. ඊට පස්සේ උද්‍යෝගිමත්ව ක්‍රීඩාවට සහභාගී විය හැකි වෙනවා. ඊට පස්සේ අනතුරු ආවම වෙනවා. ක්‍රීඩාවේ ගෞරවය රැකෙනවා. යහපත් පෞද්ගලික ගුණාංග සංවර්ධනය වෙනවා. සත්‍ය ජයග්‍රහණය ලැබෙනවා. ගැටලු විසඳෙනවා. මෙන්න මේවා තමයි ක්‍රීඩා නීති රීති ආචාර ධර්ම වල වැදගත්කම වෙන්නේ. එතකොට අපි ගත්තොත් පෞද්ගලික ගුණාංග සංවර්ධනය කරගන්න කොහොමද ක්‍රීඩා නීති රීති වැදගත් වෙන්නේ? පෞද්ගලික ගුණාංග යහපත් පෞද්ගලික ගුණාංග සංවර්ධනය කරගන්න කොහොමද නීති රීති වැදගත් වෙන්නේ කියලා ගත්තොත් කණ්ඩායමක් සමග සහයෝගයෙන් කටයුතු කිරීම. ඒතර අන්මතවලට ඇහුන් කන් දීම සහ ගරු කිරීම වගේ. ඒතර නායකත්වයට ගරු කිරීම. ඉවසීම පුරුදු වීම. ජය පරාජය සමෝ වින්දරා ගැනීම. දරා ගැනීමේ හැකියාව ඇතිවීම. විනයගරුක බව ඇතිවීම සහ මානසික ආතතියට සාර්ථකව මුහුණ දීම. ඊළඟට බලමු ක්‍රීඩාවේදී සිදුවන අනතුරු අවගම කරගන්න කොහොමද. එතකොට නීති රීති වලට අනුකූල වීම, අවශ්‍යතාවයන්ට අනුව ක්‍රීඩා පිටිය සකස් කිරීම, නිසි ප්‍රමිතියකින් යුත් ක්‍රීඩා උපකරණ භාවිතය මගින් අපිට අපි අවම මේ අනතුරු අවම කරගන්න පුළුවන්, සුදුසු ඇඳුම් පැළඳුම් සහ සපත්තු භාවිතය, වයසට සරිලන පුහුණු කිරීම ක්‍රම භාවිතය සහ සුදුසුකම්ලත් පුහුණුකරුවන් යොදා ගැනීම. එතකොට අපි බලමු අපි කොහොමද ක්‍රීඩා නීති හා ආචාර ධර්ම වලට අනුව කටයුතු නොකිරීම නිසා අපිට ඇතිවිය හැකි අපහසුතාවයන් මොනවාද? තරඟයෙන් ඉවත් කිරීම, ක්‍රීඩා තහනම් වලට ලක්වීම, අන් අයගේ අවඥාවට, දෝෂ දර්ශනයට ලක්වීම, මිතුරන් නොසලකා හැරීම සහ සමාජයේ නොපිළිගන්නා අයෙකු වීම. අපි මේ පාඩමත් කෙටියෙන් සාකච්ඡා කරලා තියෙන්නේ. ඔයාලට මේ පාඩමෙන් තෝරන ප්‍රශ්නයක් ආවොත් පිළිතුරු ලිවීමේ හැකියාව තියෙනවා. තවත් පාඩමකින් අපි නැවත හමු වෙනතුරු සෙලු දිනාටම tuition.lk වෙබ්බඩවිය සමග රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ආයුබෝවන්.